මගේ ඕවර්සයිස් ටී-ෂර්ට් එක ස්ටයිල් කරමු. පළවෙනි එක තමයි මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ ස්පෝට් බ්‍රා එකට ටක් කරන එක. පිටිපස්සෙන් විතරයි අපි ටක් කරන්නේ. ඉස්සරහින් ටක් කරන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ මේකට කැමතිද? ඊළඟ එක තමයි ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට පැත්තකින් ටී-ෂර්ට් එක ට්විස්ට් කරලා ඒ ට්විස්ට් කරපු කොටස විතරක් මෙහෙම ටක් කරන්න. ඉතින් මේකත් ගොඩක් ස්ටයිලිෂ්. ඊළඟට මෙන්න මේ විදිහට ටී-ෂර්ට් එකේ අග කොටස, දාරේ කොටස විතරක් මේ විදිහට මෙහෙම ටක් කරන්න ඕන. එතකොට ගුලි ගැහෙන්නේ නැහැ ටක් කරාම. ඉතින් මම මේ ක්‍රමයටත් ගොඩක් කැමතියි. ඊළඟට මේ විදිහට වූල් බෑන්ඩ් එකක් අරගෙන ඉස්සරහෙන් මෙන්න මෙහෙම වූල් බෑන්ඩ් එක දාගන්න. දාගෙන මේ බෝලයක් වගේ එන කොටස මෙහෙම උඩට ඇතුළට නවන්න. ඉතින් ඒකත් ලස්සනයි ක්‍රොප් ටොප් වගේ ස්ටයිල් එකක් එනවා. ඊළඟ එක ඔයගොල්ලොන්ගේ එක පැත්තක කොටස අනිත් ප්‍රතිවිරුද්ධ පැත්තට අරගෙන මෙහෙම පොඩි කොටසක් විතරක් ටක් කරන්න. ඊට පස්සේ ඉතුරු ටික මෙහෙම දාන්න. ඉතින් ඕගොල්ලෝ ආස මොන ස්ටයිල් එකටද? පල්ලෙහැන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මාව ෆලෝ කරන්න. බයි බයි.